කොරියාවේ ඔන්ලයින් ෂොපින් කරද්දි කූපන් වාව් මෙම්බර්ෂිප් එක අරන් තියෙන කෙනෙක් නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. මේ වීඩියෝ එකෙන් මං කියලා දෙනවා කූපන් වාව් මෙම්බර්ෂිප් එක තියෙන අයට නොමිලේම K-drama, K-movies බලන්න පුළුවන් අවස්ථාවක් ගැන. ඉතින් අපි මේක ගොඩක් දෙනෙක් නොදැනෙන්න පුළුවන්. ඒකයි මං මේ වීඩියෝ එක කරන්න කියලා හිතුනේ. අපි ගොඩක් වෙලාවට Netflix වගේ subscriptions plan අරගෙන Korean movies, dramas බලන් පුරුදු වෙලා තියෙනවා. ඉතින් කූපන් වාව් මෙම්බර්ෂිප් එකත් ගොඩක් වෙලාවට අපි ගන්නවා. මොකද කූපන් වාව් මෙම්බර්ෂිප් එක ගත්තට පස්සේ අපිට ගොඩක් වෙලාවට ෂිපින් කොස්ට් එක එහෙම අඩුයි, ඕනම භාණ්ඩයක් තනි තනි වුණත් ඕඩර් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. කූපන් වාව් මෙම්බර්ෂිප් එකට මාසෙකට පොඩි ගාණක් තමයි වෙන්නේ. ඉතින් ඒක අරගෙන තියෙනවා නම් ඔයගොල්ලෝ දැනන් හිටියද කූපන් එකෙන්ම අපිට දීලා තියෙනවා කොරියන් ඩ්‍රාමා මූවීස් බලන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක් ගැන. ඒක තමයි කූපන් ප්ලේ. ඉතින් කූපන් ප්ලේ එක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයගොල්ලන්ට කූපන් වාව් මෙම්බර්ෂිප් එක තියෙන අයට ඒක යටතේ ඔයගොල්ලන්ට කූපන් ප්ලේ එක නොමිලේ නරඹන්න අවස්ථාව තියෙනවා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් ඒකට ඔයගොල්ලන්ට තියෙන්නේ මේ විදිහට ෆෝන් එක අරගෙන කූපන් ප්ලේ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මගේ දැනටමත් කූපන් ප්ලේ එක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම මේ විදිහට ඕපන් කරගන්නවා කූපන් ප්ලේ එක. ඉතින් මේ විදිහට කූපන් ප්ලේ එක ඕපන් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා කූපන් එක හරහා ලොගින් වෙන්න ඔප්ෂන් එක. කූපන් වල ලොගින් දුන්නාට පස්සේ මේ විදිහට ඕකේ කරාම ඔයගොල්ලන්ට කූපන් ප්ලේ එක ඕපන් වෙනවා. ඉතින් ප්‍රොෆයිල් එකක් හදාගෙන මේ විදිහට ඇතුළට ගියාට පස්සේ ඕනි තරම් කොරියන් මූවීස් ඒ වගේම ඉංග්‍රීසි ෆිල්ම්ස් ඕන එකක් බලා ගන්න පුළුවන්. Netflix එක වගේමයි. ඔයගොල්ලෝ දැනටමත් Netflix එක ගෙවලා අරගෙන තියෙනවා නම් මේක පොඩ්ඩක් try කරලා බලන්න. මොකද ඔයගොල්ලෝ කූපන් වාව් එකට වෙනම ගෙවන හින්දා ආයිත් මූවීස්, ඩ්‍රාමාස් බලන්න වෙනම ගෙවන්න අවශ්‍ය වෙන්නේ නෑ. මේකේ ඕන තරම් කොරියන් කන්ටෙන්ට්ස් තියෙනවා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් කැමති කන්ටෙන්ට්ස් බලන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ දේවල් දැනගන්න කොරියන් භාෂාව, කොරියන් ව්‍යාකරණ, කොරියාවේ විස්තර තතු දැනගන්න මගේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. තවත් යාළුවෙක් එක්ක දැනගන්න ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. තාමෙ තොබා.